इतमें फ्लक्चुएट मार्केट का तेक् अभी BMW बेन्स सह यूरोपियन वाहन की अभी हेमोटमे भया थिंक अंबू अब खबर मेवा की वाहन गण हम इतम सत्यन सत्य हेल मार्केट का तेक् अभी पुलवंत मे वाहन इतने एफोर्ड करके लिए थिंक ए रीजन के अभी ओलूट अरगन पोटा कितो मिले मेवा की खाई का गेन के लिए थिंक अदकाले दास दासे दाहत टोयटा प्रेमियो एक यान मिलट में मिन्न मेवा की वाहन अभी स्विच में हेकिया वक्ति मे वाहन यहाँ अभी मे वाहन अभी अत्र मे वाहन गण मे BMW गण की मुखद तीन वैब मुखद तीन आतल की हेम दिए अभी पुल कथाकर सह ओगोल अभी मे कार मे तीन 2016 316 ई एक मे टिकक अने मार्केट 316 वर्ल्ड टिकक स्पेशल अभी ओको तेक् मुनाद मे वाहन तीन हों नरक हेम दी मैं पिछड़ा कथा करूँ तवा तीन तो अगल वीडियो पटंग मे निपुलित कास बाय ऑटोमोबाइल सेल। इधं आप खाली करो BMW वीडियो से मोगोलो देखा अपे मे वाहन BMW कटी नमकन प्रोडक्ट विनस आकृत सह स्ट्रक्चर करता है बलगन पुलवंक मेक BMW 316 ई मेके 316 की अब मेकिंग मे वाहन पड़ी ऐडिया गंडपूल विद्युत BMW कटी मे वाहन नमकल इतनी 3 की लिखे आने 3 सीरीज की ऑब्वियसली 16 ई की लिखे आने ई लिंक आने पेट्रोल 16 की मेकोलो दंट इंडिकेट करते हैं 1.6 लीटर इंजीनियर तीन वाहन की मे वाहन मे BMW मे कार की ओवी बैग दिन अत मे 3 सीरीज के दस दहतुन दासी विनकान मे जनरेशन के अब ट्रीम्स विविधकार वाहन कीपेम बलगन पुलवंक मतलब 316 आई 318 आई इट वाज 320 आई इट वाज एक डीजल लेक इट वाज एवागे गोडक एवटिक गन्नपुल मम्मी के नॉर्मल वाहन टिके वितराई M3 के ए लाइन अप एकड़ यानी नतु आई थिंक मे वाहन गत्ता सामान्य मेके तीन एंजिन के सह मेके तीन अनी 3 सीरीज गेलपेन विधि कैरेक्टरिस्टिक्स एक् मे वाहन अपीट टिक अनीत वाहन वलते ससंदर बलादी यमता दूर कट पर्फॉर्मेंस की एंड वाडा लक्षरी सह अपे डे टू डे वेड टिक लसन करगा पुलवाम विधि निर्माण वे वाहन के मैंने मे BMW 316 ई एम स्पॉट के अभी अंदर दिन पुलवा थिंक ये ओव दिन अभी टग्गल पा मे वाहन फ्रंट अपीयरेंस कोहमद वेन्न के लिए थिंक एक एक्सटीरियर के सह इंजन के सह इतर वेगटे ये पट गम इतने मुलिम फ्रंट अपीयरेंस अभी BMW वाहन बलगन मेन लुक सह लक्षरियस येट स्पॉटी वाइब अभी लबादेन विधि अपीयरेंस मे वाहन लबागन पुलवांग मे जनरेशन अलू जनरेशन अभी अदकाले अलू गन्न हम 318 मे वगेम लुक सह फील अब हमें हे भाई पुंच पुंच विनस हमें मे वाहन मैं इसके प्रोडक्ट स्पेशल मेक मे वाहन डायरेक्ट इंपोर्ट कर एजेंस विषय सह मेकट डायरेक्ट कंपनी के एम स्पॉट बॉडी किट का मेवाने हमेलाती है मे क्या टीका नॉर्मल स्टॉक कार एग्रेसिव लुक मेवाने हमेलाती है अभी टग्गल मेहम जूम इन करो आप लाइट अभी लसन मेवागे डे टाइम एंजल लाइट्स के मेवा लाइट्स मेक अभी फाइव सीरीज 520D अभी हेमोम दी BMW का ए वाहन बलगन पुला BMW LED लाइट्स अभी मैंने मेवागे लसन मेन लुक लाइट्स हमेलाती है हेलजन फॉग लाइट्स मेवाने हमेलाती है थिंक सुपुर्द BMW किडनी ग्रिल अब बला हेकिया इंटेक मित्री एंजिन कोई हेकिया वक मेकिंग अब ऐक्टिवेट कर लीन इवागे अब एम स्पॉट के फंक्शन बलागन पुलाम विधि ट्रिम तीन मेक गुड कटे आप अदकाल इबे नवागे ऑनलाइन वेबसाइट गेनर दागान अब गुडम बलागन तीन ई थिंक इट पल्ले मन मेकन एम स्पॉट बॉडी किट बलागनी मे हेकिया तीन ई थिंक अरे वाहन टीक स्पेशल लुक मे वाहन गिन्नगन पुलवा हमेला तीन इवागे अभी इंटीरियर गया बलागन पुलवांगे मे वाहन रिवर्स कैमरा का हमेलाने हरियान अब 360 सेंसर्स तमें हमेलाती है सेंसर्स वाले अदाल तीन ए लूप्स टिकट अभी बलागन हेकिया वक मे वाहन हमेलाती है इतक मम साइड व्यू के साथ अनी कथाकर खाली मम एंजिन टग्गलना इतना अभी लेसी वेडे मेसाट करेने इतने अभी मे वाहन इतने हमें 1600 सीसी 3 सिलीर टर्बो चार्ज एंजिन का हमें अच्छे मेके पवेक रियर व्हील ड्राइव सिस्टम या हमें सह मेक ऑटोमेटिक ड्राइव ट्रेन अब हम अभी मे 1.3 लीटर 3 सिलीर इंजिन के 136 हॉर्स पावर जनरेट करके हेकिया वक्ति इवागे मैं पर्फॉर्मेंस टच वर्ल्ट आवते 0-100 एंड सामान्य 8.9 सेकंड्स वगे खाल मे वाहन गतना इवागे टॉप स्पीड डेक 210 किलोमीटर्स पावर वगे रेंज अब हमने पुलवा इतने मेके अभी रियल लाइफ टर्म्स वर्ल्ट आम सामान्य फ्यूल कंसम्पशन आवते
BMW කම්පැනි එකෙන් නම් 18 km per liter කරන්න පුළුවන් කියලා කිව්වා. නමුත් හරියට මේකේ ඕනර්ෂිප් එකෙන් සහ මේකේ ඕනර්ස් ලගෙන් අහලා බැලුවොත් එහෙම 8 to 10 km within කලම්බුරේ සහ මේකේ සිටිස් වල යනකොට සහ කොලොම්බිය පිට නැත්තම් දුර යනකොට සාමාන්‍යයෙන් 15 km per liter වගේ කරගැනීමේ හැකියාව මේ වාහනට තියෙනවා. ඉතින් සම්පූර්ණ ෆුල් ටැංක් කරන්න සාමාන්‍යයෙන් 10,000 12,000 අතර ප්‍රමාණයක් යනවා. ඒ වගේම फुल सर्विस अब 35,000 कॉस्ट मेन मे वाहे मेंटेनेंस कॉस्ट विदेट अब वैकरण सिद्धा इतना ये टग्गा मेके साइड व्यू खतक मिथिंग अब 18 इंच अरे बॉडी किट तेम हमेलती BMW व्हील्स हमेलती इलाके मैं नोट यूजुअल नट्स अब BMW लोगो तीन विदेट अब मेके तीन या मेक पवर अब हमेलती अरे 3 सीरीज के बलागन पुलवाम विधि सेडान बॉडी स्टाइल अब बलागन में हकीयतीन पवर मीटर्स विंक मीटर्स अब हमेलतीन इवागे मैं 140 मिलीमीटर्स ग्राउंड क्लीयरेंस हमेलतीन ऐ थिंक सामान्य मे रेंज के वाहन अभी एक्सपेक्ट करना पुलवाम BMW वाहन विधिट इवागे मत अमत अब टर्निंग रेडी अब 11.3 मीटर्स हमेलतीन ऐ थिंक वेगन आगे लंग खपा नमार है भाई अभी अपे एदीन कन्वीनियंस हितर सामान्य इकमेंट हरवा अमार ऐ थिंक एक्तम अभी पिटपास आवाहन पास अब मे वाहन गोडक ऑप्शन बलाकन हमे ऐ थिंक अभी सनरूफ हमे ऐ थिंक हमे अभी सनरूफ गणपुलाम विधि वाहन अपे इसरा लाइन अपे 318 सह इतनी उड़े अब ऑप्कल गणपुलाम विधि हकीयावक मे 3 सीरीज के अभी हमे थिंक एक्तक मेन अब वाहन स्टाइल स्ट्रीम तरह वेड़कुल शाक फिन्न अब बलागनपुलवाम इवागे अभी यूशुअली दिन बलागन पुलवाम विधि ए स्पोर्टी वाइब इकट्ड गेलपेन विधि सेडान प्राक्टिकल कायकक विधियट मे 316 आई के साइड विवेगन अभी कथाकरण पुलवा इत मे दास BMW 316 आई की वाहन री अपीरस मीति इसरा वगे मेन सह स्पोर्टी लुक पिटिपस लबा दिन BMW कंपनी अम तक ऐ थिंक अभी मंकी नम बला पुलवा वगे इसरा वगे पिटिपस अब LED रियल लैंप्स एम रियल लाइट्स बलागन में हकी आवाती है इवागेम अभी आफ्टर मार्केट स्पॉइल कप बलागन हकी आवती है थिंक लुकूट में वेडगैली गोडक ने है डिस्टर्ब ने है अरे प्लेन नाइस क्लासी लुक अब इवागे अवेलती है थिंक अभी टो हुक्के रदाला पॉइंट बलागन पुलवांग इवागे अभी सिंगल एक्सॉस्ट मेके बलागन पुलवांगे इत मेके M3 की मेके हाईएस्ट पवरफुल गेम खॉड एक्सॉस्ट मेके अपग्रेड करेंगे हकी आवती है इवागे मेके तवा कस्टम फीटर डिफ्यूज बलागन में हकी आवती है थिंक बूथ स्पेस आवाम इत मेमार इसल की इवे प्राक्टिकल वाहन थिंक प्राक्टिकल वाहन गलपने विधि प्राक्टिकल बूथ स्पेस लगा हेकि 368 लीटर मेसिव बूथ स्पेस हमेलती है इवागे अभी मित्र पल तवत् मेवागे एरिया बलागन पुलवा मेके अडिशनल स्टोरेज कॉट अवश्य तीनों इट तम तरह अभी तवत् मैं मेवागे दिपेंग अपे मित्र टूल किट सह मैं मे पेते तवत् मे वगे स्टोरेज कंपार्टमेंट एरिया बलागन में हकी आवती है इतने वोट कत्ते अभी टग्गा बल मेके एक्सटीरियर मेहम वेदी मे वाहन इंटी रेख मन वगे बड़ी नन पेड अडवर्टिसमेंट नावे थिंक अनिवार्य मे वीडियो की विन कंपरा मे वाहन गोड़ देवाल पुलवांगे हितनवा इवागे ओया हितनवा मेन मे वाहन तम इवा गेपी वाहन मे विला पर्चे करवागेम ओ हितनवा मेन मे वाहन तम गेपना गील मैंने मे पल्ले हमें नम्बे कट दम अब कॉल कर दिन ऑटोमोबाइल टीम के अभी लास्ट विला इनवा मे फ्लक्चुएट मार्केट प्राइस ओगलोट वटन विधि हेट मे की वाहने अभी ओगलोट अलम दिन पुलवा थिंक अभी एक अभी ऑटोमोबाइल टीम के विधि अभी ग्यारंट करना अभी हेमत देम वाहन अदाल तवत मुना इनफर्मेशन कंडोना यम ओगलोट तवत मुनाहरी दिवाल धन कंडोना ये वाहन बैक तनगे वाहन गेन सीरम सेवा अभी ओगलोट गेन कमीन का अभी टग्गा फाइम अभी वीडियो आई अभी हेत टवत् विलवन अस्त कहू टग्गा अतल पनी मे वाहन इंटीरियर को बला थिंक अभी मुलिम तेरन देता मे वाहन अरे अभी BMW हेम वाहन बलागन पुल आवेनिक इंटीरियर मे वाहन तपिट बलागन में हकी आवाती है थिंक इवागे अभी सुप्रद पारधि दकुन पेती वंपेत्र वाहन इंटीरियर की कथा पटांगा ई थिंक अभी हेमतन लेदर फिनी हों बिल क्वालिटी का बलागन पुलवा सामान्य
මේ වාහනේ තියෙන එකේම අනිත් කම්පිටිටිව් වාහන Mercedes-Benz C200 එක ඒවට පස්සේ Audi A3 එක ඒ වාහන වලට සාපේක්ෂව ටිකක් තරමක හොඳ ෆිනිෂින් එකක් මේ වාහනේදී අපිට බලාගෙන හැකියාවක් තියෙනවා. ඉතින් අර චීප් ප්ලාස්ටික්ස් පාවිච්චි කරලා නැතුව නෙවෙයි. නමුත් අර එන්න ඕනේ ක්ලාසිස් හා ලක්ෂරිස් ෆීලින් එක අපිට මේ වාහනේදී ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මේ වාහනේ BMW ඉන්ඩිවිජුවල් සවුන්ඩ් සිස්ටම් එක තමයි හම්බෙන්නේ. ඊට අමතරව හාමන් කාර්න් ගන්න අපිට මෙන්න මෙතන මේ තියෙන පිලෙක් වෙනුවට ට්විටර්ස් අපිට මෙතන හම්බෙලා සහ BMW හාමන් කාර්න් සවුන්ඩ් සිස්ටම් එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මම හිතන්නේ ඒක මේ 316i ලංකාවට ආපු ඒ ડોමෙස්ටික් වර්ෂන් එකේ කිසිම වාහනයකට හම්බුන්නේ නැහැ. ඒ වගේම අපිට ඉලෙක්ට්‍රික් සීට්ස් හම්බෙන්නේ නැහැ. අපිට සම්පූර්ණයෙන්ම මෙතන මේ සීට් මේ ඉස්සරහට පස්සට කරගන්න මෙතන ලීව් එකක් සහ මෙතන අනිත් ඒවලට අපේ නෝමල් වාහන වල වගේම මම ඉස්ස මුලදී ඕවේ කිති කිව්වා වගේ ටොයෝට ප්‍රීමියම් වගේම තමයි අපිට මේ වාහනේත් හම්බෙන්නේ. හැබැයි අපිට හොඳ ලෙදර් සීට්ස් හම්බෙලා තිනවා. ඒ වගේම අපිට මෙතන සමහර වාහන වල මේක M Sport එකේ සහ 318 එකේනකොට අපිට මෙතනින් තවාර නී එකට සපෝට් කරන්න පුළුවන් විදිහ තමයි මෙහෙම ඉතින් ඉස්සරහට ඇදලා ගන්න පුළුවන් විදිහ කැලලකොත් අපිට හම්බෙනවා. ඉතින් ඒත් එක්කම අපිට යූෂුවලි හම්බෙන්න ඕන පවර් මිරර්ස්, පවර් වින්ඩෝස්, ඒ ඔප්ෂන්ස් ඔක්කොම ටික ඒ විදිහම හම්බෙනවා. ඒ වගේම මේ වගේ නිකල් හෑන්ඩල්ස් සහ මෙන්න මේ වගේ ඒ අර ලක්ෂරිස් ෆීලින් එකට වැඩි කරන්න පුළුවන් විදිහ ඉෆෙක්ට්ස් අපිට තනින් තන හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මේකේ වහලා ගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඩෙක්සින් එක තමයි බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒත් එක්කම ඩෑෂ්බෝඩ් එකට ආවමත් අපිට අර බලා ගන්න පුළුවන් විදිහේම නෝමල් ස්පීඩෝමීටර් එකයි රෙව් මීටර් එකයි ඊට පස්සේ අපේ ෆියුල් ගේජ් එක සහ ඒ අදාළ ඔප්ෂන්ස් ටික බලන්න පුළුවන්. මෙන්න මෙතනින් චූටි ඩිස්ප්ලේ එකක් අපිට හම්බෙලා තියෙනවා. අනිත් අපිට වැදගත් වෙන ඔඩෝමීටර් එක සහ අනිත් ඔප්ෂන්ස් ගැන කියලා දෙන්න. ඉතින් ඒත් එක්කම අපිට ස්ටීරින් වීල් එකට ආවම අපිට ගේන් ඒ කාලේ බලා ගන්න පුළුවන් වෙච්ච නෝමල් BMW ස්ටීරින් වීල් එක හම්බෙලා තියෙනවා. ඉතින් මේක M Sport එඩිෂන් එක නෙවෙයි. හැබැයි මේකට M Sport කිට් එකක් අපිට ඇප්ලයි කරලා දීලා තිනවා කම්පැනි එකෙන්ම. ඒ වගේම ඉතින් යුරෝපීය වාහන වල දෙපැත්ත මාරුදුලා තමයි එන්නේ. ඔයගොල්ලෝ දන්නව මොකද්ද මේ ලීවර්ස් දෙක කියලා. ඉතින් ඒත් එක්කම අපිට සාමාන්‍ය හොඳට ෆර්ම්ලි අල්ල ගන්න පුළුවන් විදිහ තරම පර්ෆෙක්ට් සයිස් එකක ස්ටීරින් වීල් එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් M Sport කැලිපර්ස් එහෙම නැත්නම් අපිට මොනවාද ඇක්සලරේටර් සහ සෝරි කැලිපර්ස් නේ පෙඩල්ස් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම ඊට පස්සේ ආවොත් එහෙම මේකේ ලෙග් ස්පේස් එක සහ හෙඩ් ස්පේස් හෙඩ් රූම් එක ගත්තොත් එහෙම ඇත්තටම මේ ලෙවල් එකේ තියෙන වාහනත් එක්ක බලද්දී හොඳ ප්‍රමාණයකින් තියෙනවා කියලා කිව්වොත් මම හිතනවා මම හරි. මොකද මේකේ අපිට ඕනම සයිස් එකක එක්කිනට බය නැතුව යන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම සීට් එක ඉස්සරහට සහ පස්සට කර ගැනීම හැකියාවකුත් තියෙනවා. ඉතින් මෙන්න මේව ගන්නවම මට ඇත්තටම කිව්වොත් පැඩල්ස් වලට කකුල දුරත් නැහැ. ඉතින් ඒ හින්දා ලොකු ස්පේස් එකක් අපිට හම්බෙලා තිනවා. ඒ වගේම මම හිතන්නේ අපිට මේකේ අපේ ගොඩක් වාහන වලට වගේම අපිට මේකේ ස්ටීරින් වීල් එකත් අපිට කැමති දේට හදා ගන්න පුළුවන් කමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි දකුණට එමු. දකුණට ආවෙන් පස්සේ අපිට අපේ ඉන්ෆ්‍රේන්මන්ට් ඩිස්ප්ලේ එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය විදිහේම ඔප්ෂන්ස් ටිකක් අපිට හැම වාහනයකම මේ ඒරියා එකේ ආපු නැත්නම් මේ ඊරා එකේ ආපු මේ කාලවකවානුව තුල ආපු වාහන වල බලා ගන්න පුළුවන් විදිහේම ඩිස්ප්ලේ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය සීලුම දේවල් ටික අපිට මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්බෝඩ් කම්පියුටර් එක ඊට පස්සේ අපිට අපේ කන්සම්ෂන් එක දැන්ට පෙන්නනවා 11.9 ලීටර්ස් යනවා කියලා 100 කිලෝමීටර්ස් වලට. ඒ වගේම අපිට තව කොච්චර රේන්ජ් එකක් යන්න පුළුවන්ද ඒ වගේ වටිනා ඉන්ෆර්මේෂන්ස් ගොඩක් අපිට පෙන්නනවා. ඒ වගේම අපිට අපේ ඊට පස්සේ දැන් අපි පටන් ගත්ත කීයටද ඩියුරේෂන් එක කොච්චර වෙලාවක් අපි ගිහිල්ලා තියෙනවද ඒ වගේ වැදගත් ඉන්ෆර්මේෂන්ස් ගොඩක් අපිට මේකේ මේ තියෙන ඔන්බෝඩ් කම්පියුටර් එකෙන් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම එතන පල්ලෙහාට ආවම අපිට සාමාන්‍යයෙන් නෝමල් ලූවර්ස් හම්බෙලා තිනවා. ඒ වගේම මේකෙන් අපිට අන්ලොක් කරගන්න ලොක් කරගන්න බටන් එක අපිට මෙන්න මෙතන මේ විදිහට හම්බෙලා තිනවා. ඒ වගේම ඕගොල්ලන්ට මම කියලා තිනවා ගොඩක් අපි මුලින්ම වීඩියෝ එක කරපු BMW i8 වාහනේදී මම කිව්වා අපේ මෙන්න මේගොල්ලන්ගේ තියෙන මේ ඉන්ෆ්‍රාරෙඩ් ටච් සිස්ටම් එක. ඉතින් අපි ඕගොල්ලන්ට පේනවා මෙතනින් අපිට ඒවලට ගානට channels assign කරන්න පුළුවන්. ඒක ඔබන්න ඕනේ ඒක උඩින් ගිහලා select කරාම ඒක අපිට ඒ විදිහම දාන්න පුළුවන්. ඊට අමතරව අපිට normal ඒ දවසරම බලා ගන්න පුළුවන් විදිහේ media play එක හම්බෙනවා. dual climate control AC panel එකක් හම්බෙනවා. ඒ වගේම අපිට තරමක් සෑහෙන්න පුළුවන් විදිහේ cup holders දෙකක් එක්ක මෙන්න මේ වගේ තව මේකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් storage වලට ආපු හින්දා මම ඒත් එක්කම කතා කරන්න පටන් ගන්නවා මේකේ අනිත් ඇඟල කොහොමද storage තියෙන කියලා. ඉතින් අපිට මෙතන considerable amount එකක storage area එකක් හම්බෙලා තියෙනවා. සාමාන්‍ය වතුර බෝතලයක් සහ තවත් මොනවා හරි tissue pack එකක් ඒ වගේ එකක් දාගෙන යන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන අපේ cabin hold එක තියෙනවා. ඉතින් ඒකෙත් අපිට තරමක ඉඩක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට තව මෙන්න මෙතනින්
අනවශ්‍ය දේවල් ගොඩක් එක්ක මෙන්න මේ වගේ ස්ටෝරේජ් ඒරියාකුත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපේ ඉන්ෆර්මේෂන් සිස්ටම් එකට අදාළ කරන විදිහ ඔප්ෂන්ස් ටික අපිට මෙන්න මෙතනින් සහ නොබ් එක අපිට ගොඩක් BMW වාහනවල ආවෙනික විදිහට මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සුපුරුදු BMW ගියර් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම i8 එක වගේම මේකෙත් ගෝස් ගිය එක අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ගොඩක් BMW වල වගේම සුපුරුදු විදිහේ අපිට ඩ්‍රයිවිං ස්ටයිල්ස් කීපයක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම දැන් ඉන්නේ Eco Pro එක. අපි මේ ගැන තවත් මේ වාහනේ ඩ්‍රයිව් කරනකොට අපි කතා කරමු. ඒ වගේම Eco Pro Comfort Sport කියන විදිහට තියෙනවා. අපිට මේකේ Sport Plus එකටත් ගන්න ලබා ගැනීම හැකියාව තියෙනවා M Sport version එකට. ඉතින් ඔය ටික තමයි අපිට මේන්ලිව මේකේ වාහනේ ඉස්සරහින් කතා කරන්න තියෙන. ඊට අමතරව ඉතින් සීට් පොසිෂන් එක ගත්තාම නතින් ටු වොරි කියලා කියන පුළුවන් තරමක තමයි ඉන්නේ. ඉතින් අර 3 series කියන්නේ ගොඩක්ම ලක්ෂරි කියන එක නෙමෙයි. එහෙනම් ඔය අනිවාර්යෙන් 7 series එකට යන්න ඕනේ. මොකද ඔයගොල්ලෝ අපේ 7 series video එක දැක්කම ඔයගොල්ලෝ දැක්කා මේ වාහනේ තියෙන වෙනස කොච්චරයිද කියලා. ඉතින් මේක 3 series. ඉතින් මේක තමයි අපේ affordable level එකේ නැත්නම් entry level එකේ sub compact luxury car එකක් විදිහට අපිට අඳුනලා දෙන්න පුළුවන් එක. ඉතින් ඒකට ගැලපෙන විදිහට හොඳ comfort එකක් අපිට මේ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් එහාට ගියහම අපිට ගොඩක්ම එදිනෙදා වාහනවල දැක ගන්න පුළුවන් විදිහේම interior එකක් සහ features ටිකක් තමයි තියෙන්නේ. අපි ටග්ගල බලමු පිටිපස්සේ roy එකට ගිහිල්ලා පිටිපස්සේ roy එක මොනවාගේද කියලා. ඉතින් අනිත් වාහනවල වගේම තමයි ඉස්සරහට වඩා පොඩ්ඩක් stiff ගතියක් තියෙනවා. පිටිපස්සේ seats වල පොඩ්ඩක් සැප අඩු ගතියක් තියෙනවා. පොඩ්ඩක් නෑ හිරයි වගේ තදයි වගේ ගතියක් තියෙනවා. ඒ වගේම අපේ සුපුරුදු සීටින් පොසිෂන් එක තමයි තියෙන්නේ. ඉතින් අපේ කකුල් මෙහෙම බිම ගාව ගන්න ඕන නම් එක්ක සීට් එක ඉස්සරහට කරගන්න ඕනේ. නැත්තම් වෙන විදිහක් නැහැ. ඉතින් මේක සාමාන්‍යයෙන් 5 සීට් කාර් එකක් කියලා කිව්වට මෙතන තියෙනවා මේ ලොකු ලම්ප් එකක්. මොකද මේක රියර් වීල් ඩ්‍රයිව්. ඒ හින්දා මෙතන මේ තියෙන මේ රියර් ඇක්සල් එක ගිහලා තියෙන ඉන්නේ මෙතන මෙන්න මේ තියෙන ඉඩෙන් මැද්දේ යන එක්කෙනාට ලොකු අපහසුතාවයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මැද්දේ එක්කෙනා කියන්නේ නැති වුණාම අපිට මෙන්න මේ වගේ මේ ආම්රෙස්ට් එක පල්ලෙහාට අරගෙන මෙතනින් කප් හෝල්ඩර්ස් දැක්ක අපිට හම්බෙලා තියෙනවා. චිල් එකේ යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම පිටිපස්සෙත් හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය මේකේ මේ තියෙන සෙඩම් බොඩි ස්ටයිල් එකකින් ද උසෙක් කැට උනා පිටිපස්සේ යගෙනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මොකද ගොඩක් අපි මීට කලින් ඕගොල්ලෝ මම හිතන්නේ දැක්ක CLA 200 එකේ වීඩියෝ එක. ඉතින් ඒකෙදී අපිට අර තියෙන බොඩි ස්ටයිල් එකකින් ද පිටිපස්සෙ ඉන්න එක්කෙනාගේ පොඩ්ඩක් ඔළුව වදිනා වගේ විදිහක් තිබ්බා. ඉතින් ඒ අරෙන්න අපිට පිටිපස්සේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේකේ ඊට අමතරව අපිට පිටිපස්සේ රියර් සන්බ්ලයින්ඩ් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට ඕගොල්ලන්ට මතක නැහැ 7 series එකේ අපිට මේ වීදුරු දෙකටත් එහෙම නැත්නම් මේ රියර් වින්ඩෝස් දෙකටත් සම්බ්ලෙන්ඩර්ස් හම්බෙලා තිබ්බා. ඉතින් ඒ වගේ මේකේ ඔප්ෂන්ස් වයිස් අපිට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ 5 series එකෙත් අපිට මේ වගේම රියර් බ්ලයින්ඩර්ස් තුනක් හම්බෙන ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ওই ටික තමයි අපිට පිටිපස්සේ වාහනේ ගැන කතා කරන්න තියෙන්නේ. අපි දැන් එහෙම මයි ඩ්‍රයිවිං සීට් එක නැගලා මේක ඩ්‍රයිව් කරලා බලමු කොහොමද මේකේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක කියලා. එහෙනම් අපි දැන් වාහනේ ඩ්‍රයිව් කරලා හරි මම දැන් ඉන්නේ Eco Pro එකේ. ඉතින් අපිට මට ඉස්සෙල්ලා ඇත්තටම කියන්න අමතකෙච්ච ඔප්ෂන් එකක් තියෙනවා මෙතන මේ ඔටෝමැටික් ටයිම් ඔෆ් එක. ඉතින් ඒකෙන් අපිට වාහනේව නවත්තන් ඉන්නකොට එන්ජින් එක ඔටෝ ස්ටොප් කරලා තියාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මුලින්ම වාහනේ නැගලා ඩ්‍රයිව් කරන්න පටන් ගත්තම ඔයාලට තේරෙන්නේ පොඩ බම්පර්ස් වලිනුත් පොඩ තේරෙනවා මාර කොයට් මේ ඔයාට මාර පීස්ෆුල් විදිහට ඔයාගේ ජර්නි එක එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් මේ වාහනේදී. ඉතින් අර මේකට තියෙන පෙට්‍රල් එන්ජින් එකේ තියෙන ඒ සද්දේවත් අපිට චුට්ටක්වත් අතොල්ට ඇහෙන්නේ නැහැ. ඉතින් අර 3 series එකෙන් ලබා ගන්න පුළුවන් කම්ෆර්ට් එක ඒ විදිහටම හම්බෙලා තිනවා. ඉතින් අර බම්පර්ස් වලින් චුට්ටක් දානකොට තමයි තියෙන්නේ. ඒ වගේම සාමාන්‍යයෙන් ලොකෝට පුෂ් කරන්නේ නැතුව වුණත් සාමාන්‍යයෙන් ඔයාට අර දැනෙන්නේ නැතුව වාහනේ අරගෙන යාගැනීමේ හැකියාවක් නැත්තම් ඩ්‍රයිව් කරගැනීමේ හැකියාවක් මේ BMW 316i එකට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම වාහනේ සීටින් පොසිෂන් එක ගත්තාම අපිට ඇත්තටම බ්ලයින්ඩ් ස්පොට්ස් නැති තරම් ඔයා හරියට වාගේ මිරර්ස් දෙක ඇඩ්ජස්ට් කරගත්තොත් මං හිතන්නේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව වාහනේ 360 ඩිග්‍රී හොඳට බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් පිටිපස්සේ මිරර් එකෙන් අපිට ලොකු රියර් වින්ඩ්ෂීල්ඩ් එකක් හම්බෙලා තියෙන හින්දා අපිට ඒකෙන් ලබා ගන්න ඕනේ ඒ විසිබිලිටි එකක් ඒ විදිහටම ලස්සනට හම්බෙලා තියෙනවා. ඉතින් 11.8 මීටර්ස් ටර්නින් රේඩියස් එකත් එක්ක අපිට සාමාන්‍ය විදිහේ U-turn එකක් ඉතා ඉක්මනින් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයාලට ටිකක් ඇරලා දාලා යන්න ඕන නම් ටග්ගල ස්පෝට් වලට මාරු කරා. ඉතින් අපිට පැඩල් ෂිෆ්ට්ස් නම් හම්බෙලා නැහැ. ඉතින් ඔයාට පොඩි ඩිලේ එකක් තියෙනවා. ඉතින් අර පර්ෆෝමන්ස් කික් වෙලා එන්නේ එහෙම නැත්නම් මේලා එන්නේ මොකද මේකේ ටර්බෝ චාර්ජ්. හැබැයි වාට ඕල් ද වේ අප් ටු 6000 RPM ඉතින් යවන්න පුළුවන්. ඒ වගේම ඇත්තටම හොඳ හෑන්ඩ්ලින් පවර් එකක් මේ වාහනේට හම්බෙලා තියෙනවා. ඉතින් වාට කෝනස් එහෙම බය නැතුව ඔයාගේ හරි විදියට ඔයා
ගත්තොත් එහෙම ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අපිට පැඩල් ෂිෆ්ට්ස් තමයි පැඩල් ෂිෆ්ට් සම්බෙලා නැති හින්දා අපිට මෙතන ට්‍රිප්ටොනික් ගේ සිස්ටම් එකෙන් අපිට අපිට අපේ අවශ්‍ය විදිහට ගියර්ස් මාරු කර ගැනීම හැකියාවක් අපිට හම්බෙලා प्रश्न මේ වාහනේ performance ඒ විදිහම ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් comfort එකත් ඒ විදිහටම හම්බෙලා තිනුම් පොඩි වලක් එක්වෙතන. ඉතින් ඔය විදිහට තමයි අපිට මේ වාහනේ driving experience ගැන කතා කරන්න තමයි අපිට මේ 2016 BMW 316i කියන මෙන්න මේ කය ගැන කතා කරන්න තියෙන. ඉතින් මම අර මුලින්දිම කිව්වා වගේ අර ලොකුවට වැඩ කැලි තියෙන වාහනයක් නෙමෙයි. හැබැයි අපි ලොකු ගාණක් දීලා මේ වෙලාවේ ජපනීස් ටොයෝටා ප්‍රීමියෝ වගේ වාහනයකට යනකොට ඉතින් ඒකේ තියෙන කම්ෆර්ට් එකට සහ ඒකේ තියෙන පර්ෆෝමන්ස් වලට වඩා සහ ඔක්කොටම වඩා අපි හැමෝටම ඕන කරන මේ පොෂ් නම යුරෝපියන් කාර් එක පදිනා කියන ඒ වයිබ් එක ගන්න ඇත්තටම හොඳ වාහනයක් විදිහට තමයි මේ වාහනේ හඳුන්වලා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉතින් අපිට අනිවාර්යෙන් ප්‍රීමියෝ නැහා ඔවා මේ වෙලාවේ මම මේ වාහනේ මේ වෙලාවේ යන බජට් එක මොනවද කියලා මම අනිවාර්යෙන් පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඉතින් මේ වෙලාවේ ඔවා ඒ වගේ බජට් එකක වාහනයකට යන්න ඩිසයිඩ් කරලා තියෙනවා නම් පොඩ්ඩක් කන්සිඩර් කරලා බලන්න මේ වාහනේ කොහමද කියලා. ඒ වගේම මේ වාහනේ අපිට ලබා දුන්නේ CR Holdings. ඉතින් අපිට ගොඩක් මේ වගේ වටිනා වාහන අපිට CR Holdings එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ කන්ටැක්ට් නම්බර්ස් මම පළවෙනිට දාලා තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලෝ මේ වගේ වාහනයක ඔට ඕන නම් ඔයගොල්ලෝ දන්න මොකද කරන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් අපි ටග් ගාලා අපේ නිපුල් ස්කෝර් එකට පයමු. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපි කරන හැම වාහනයක්ම අපි වීඩියෝ එකක් ගන්න හැම වාහනයකම අපි ඔයගොල්ලන්ට අපිට හැමෝටම දැනගන්න පුළුවන් විදිහට රේට් කරනවා. ඉතින් අපි ඩිසයින්, පර්ෆෝමන්ස්, ප්‍රැක්ටිකැලිටි, කම්ෆර්ට් සහ ප්‍රයිස් කියන ෆැක්ටර්ස් පහ උඩ අපේ වාහන ඔක්කොම අපි රෑන්ක් කරනවා. ඉතින් මේකේ ඩිසයින් එකට ආවහම ටිකක් සටල් ඩිසිෂන් එක තමයි ගන්න පුළුවන් වෙන්නේ. මොකද අපිට අවුරුදු කීපයක් තිස්සේම මේ ඩිසයින් එක බලාගැනීමේ හැකියාවක් හම්බුණා. ඒ වගේම අදට තියෙන 318 එකේ නැත්නම් අපේ 2016න් පස්සේ ආපු 318 එකේ මෙන්න මේකටම ගැළපෙන විදිහේ ටිකක් පොඩ්ඩක් එහෙට මෙහෙටලා තියෙන ඩිසයින් එක තමයි තියෙන්නේ. ඉතින් ඒහිඳ 6.7 out of 10 වගේ අගයක් තමයි මේ වාහනේ ඩිසයින් කියන ෆැක්ටර් එකට මට දෙන්න පුළුවන්. ඉතින් පර්ෆෝමන්ස් ගත්තාම ඔයගොල්ලෝ බැලුවෝ අපි කොහොමද මේ වාහනේ ඩ්‍රයිව් කරනකොට කොහොමද පර්ෆෝමන්ස් කියලා. ඉතින් ගොඩක්ම මම අර කියනා වගේ entry level sub compact luxury car එකක්. ඉතින් මේකේ ගොඩක්ම convenient කියන එක තමයි අපිට අඳුනලා දෙන්නේ. ඉතින් ඒ වගේම වඩ ඇරලා දාලා යන්න ඕන වෙලාවට ඉතින් ඒකට sport mode එකකට දාලා අපිට පොඩ්ඩක් හොඳට යන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඒකේ performance කියන අගයට ආවහම මම fuel consumption එකත් එච්චරම හොඳ නැහැ. මොකද හරියටම කිව්වොත් එමෙ Toyota Premio එකේ මේකට ඇත්තම තෙල් කරනවා. ඉතින් ඒකත් එක්ක කතා කරලා බැලුවම සාමාන්‍යයෙන් 5.3 වගේ අගයක් තමයි මට 10න් ලබා දෙන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ design performance practicality කියන එකට ආවහම ප්‍රැක්ටිකල් වාහනයක් හතර දිනකට කිසිම අපහසුතාවයකින් නැතුව යන්න පුළුවන්. ලොකු බූත් ස්පේස් එකක් අපිට හම්බෙලා තිනවා. වාහනේ ඉස්සරහ සහ පිටිපස්ස දෙකේම අපිට හොඳ ස්ටෝරේජ් කම්පාර්ට්මන්ට් ඒරියාස් හම්බෙලා තිනවා. ඉතින් ඒ වගේම ප්‍රැක්ටිකැලිටි කියන අපේ එදිනෙදා වැඩ කටයුතු කරගෙන හොඳම කරගන්න පුළුවන් විදිහේ වාහනයක්. ඉතින් ඒකට අනිවාර්යයෙන් මම 8.3 out of 10 වගේ අගයක් මේ වාහනේ ප්‍රැක්ටිකැලිටිකට මම දෙනවා. ඉතින් design performance practicality සහ අපේ ඊළඟට ආම comfort. කම්ෆර්ට් ගත්තම ඉතින් මේක බේස් ලෙවල් එක. ඉතින් අපේ මේක 3 සීරීස් එකට ලැබෙන්න ඕන ඒ කම්ෆර්ට් එක අපිට ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් මීට වඩා සැප ඕන මීට කම්ෆර්ට් එකක් ඕන නම් අපි මීට වඩා මේකේ තියෙන හය එඩිෂන් එකකට යන්න ඕනේ. ඒ කොහොම කරත් සාමාන්‍යයෙන් මේ බේස් 3 සීරීස් එකේ තියෙන එකම චැසිස් කෝඩ් එකක් සහ චැසිස් එකක් සහ එකම ඩිසයින් එකක්. ඉතින් ගොඩක් වාහනවල එකම විදිහේ මේකක් තමයි කම්ෆර්ට් එක තමයි අපිට බලාගැනීමේ හැකියාවක් හම්බෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට ඊට වඩා කම්ෆර්ට් එකක් ඕන නම් අපිට ඊට වඩා ලොකු හොඳ සීරීස් වලට එහෙම නැත්නම් 5 සීරීස් 7 සීරීස් එකට යන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒකත් එක්ක බලද්දි කම්ෆර්ට් එකටත් මම සාමාන්‍යයෙන් 6 out of 10 වගේ අගයක් ලබා දෙනවා. ඉතින් ප්‍රයිස් එකට ආවහම ඉතින් ඇත්තටම මට හරි හමං කියලා මෙන්න මෙහෙමයි කියලා කියන රෑන්කින් එකක් එහෙම නැත්නම් ස්කෝර් එකක් මේ වාහනේ ලබා දෙන්න බෑ. මොකද මේ අද කාලේ මේ සතියෙන් සතිය උඩ පහළ යන ෆ්ලක්චුවේට් වෙන මාකට් එකකින්ද. හැබැයි මේ වාහනේ තියෙන මිනිසුන්ගේ තියෙන ආසාව නැත්නම් මේකේ ඉන්න මේ ටිපිකල් කස්ටමර්ස් මේ වාහනයට තියෙන ආදරේ ඔක්කොමත් එක කතා කරලා බලලා මට සාමාන්‍යයෙන් 10 4.8ක් වගේ අගයක් මෙන්න මේ වාහනයට ලබා දෙන්න පුළුවන්. මේ වෙලාවේ මේ වාහනේ තියෙන
ප්‍රයිස් කැටගරි එක සහ බජට් ලෙවල් එක කන්සිඩර් කරලා. ඉතින් ඒ විදිහට තමයි අපේ නිපල්ස් කෝ එක එන්නේ. ඉතින් ඒත් එක්කම අපි ඕගොල්ලෝ දන්නවා අපිට පාර එදිනෙදා දකින්න හම්බෙන වාහන නැති වාහන. එහෙම නැත්නම් ස්පෝර්ට් කාර්, සුපර් කාර්ස් වගේම අපිට ඩ්‍රීම්ස් වල තියෙන වාහන වගේම අපිට දවසක ලබා ගන්න පුළුවන් කියලා අපිට ඩ්‍රීම් එකක් කරගන්න පුළුවන්, අපිට ගෝල් එකක් කරගන්න පුළුවන් සහ අපිට එදිනෙදා අෆෝඩ් කරන්න පුළුවන් විදිහේ වාහන වලත් අපි ඕගොල්ලන්ට හැමදේම දැනගන්න තමයි අපි මේ නිපොලිට් කාස් බයි ඔටෝමල් එස්එල් අපේ YouTube channel එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආයෙනකම් අපි අදට ගිහිල්ලා එන්න මෙනිපොලිට් කාස් බයි ඔටෝමල් එස්එල්.